ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. පරමණ්ඩලවල වැඩ හිඳින පිතාවන දෙවියනි, අපට දයා කළ මැනව. ලෝකය නිදහස් කළා වූ පුත්‍රවන දෙවියනි, අපට දයා කළ මැනව. ස්ප්‍රීන්තු සාන්තු වන දෙවියනි, අපට දයා කළ මැනව. සුපරිශුද්ධ ත්‍රිත්වය වූ ඒක දෙවියනි, අපට දයා කළ මැනව. ශුද්ධ වූ මරියනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ දේව මෑණියනි, අප නිසා යාඥා කළ මැනව. කන්‍යාති කන්‍යාවෙනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. නර්බෝන නුවරේ අති සුවඳ කුසුමක් වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. මිලාන් ජනපදයේ අභිමානය වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. මහිම ඇති වංශ කුලයේ උපන්නා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. ධර්ම මහිමෙන් අධික මහිම ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. මුඛ මණ්ඩල සෝබන රූපයෙන් සමස්තයන්ට ප්‍රිය වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. ආත්මික ශුද්ධවන්ත ස්ත්‍රියාවෙන් ශ්‍රේෂ්ඨිකාරයන්ට අධික ප්‍රිය වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. යුද වීර පරාක්‍රමයෙන් රජුන්ගේ සතුට වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. ආත්මික සංග්‍රාම පරාක්‍රමයෙන් රාජාධි රජහට අධික සතුටු වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. බුද්ධි ප්‍රඥාවෙන් ප්‍රථම සේවා සමුදාවට සේනාධිපති වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. දසදහස් සත්වයන් ආත්මික සංග්‍රාමයට පමුණුවා මෝක්ෂ සේනාධිපති වුණා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තු සේවකයන්ට භෝජන පානය දී රක්ෂා කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. චංචල සිත් වූ ජීවිත පරිත්‍යාගීන් ධර්ම උපදේශයෙන් වෘද්ධි කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. මාර්කු මර්සලියානු යනු සහෝදරීන්ගේ සොඳ සිත් දැඩි කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. ඔවුන්ගේ පියාවන තර්කලීනු හට දේවාගම උගන්වා කොර වූ අත්පා සුව කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රේනි, අප නිසා යාඥා කළ මැනව. නිකොස්ත්‍රාතුගේ කුටුඹයට අඩංගු සියල්ලනුත්.. අසල අයත් එක විටම දේවාගමට ගත්තා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. සය අවුරුද්දක් ගොළුව සිටි ඔහුගේ ස්ත්‍රිය හට කතාවේ බලය දී දේව ස්තුති ගායනා කෙරෙව්වා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්ලාදිහුගේ පුත්‍රයන් දෙදෙනාට ප්‍රසාද ස්නානය දෙවා කුෂ්ඨයෙනුත් මහෝදරයෙනුත් සුව කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්‍රෝමාන්සිව් කියන අඬුකාරයාගේ හන්දිවාතය සුව කර 200කට වැඩි වූ යක්ෂ රූප සුන් කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ඔහුගේ මුළු කුටුම්භයට දේව වේද එළිය පෙන්වා දාසයින් නිදහස් කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තු ආගම නිසා අධික ධෛර්යයෙන් සංග්‍රාම කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. කිසි බයක් නැතිව දුෂ්ට අභිනායක දියොක්ලේසියානු ඉදිරියේ ක්‍රිස්තු ස්වාමි දරුවන් ගැන දේශනා කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. අති නිෂ්ඨුර දියොක්ලේසියානුගේ සංග්‍රාම තෙදවලට ගරු නොකළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ගසේ බැඳුම් කා විඳිනු ලැබූ ඊතල ශ්‍රී ශරීරය මුළුමෙන් පිරී නොනැසී උන්නා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. විගස සුව ලබා ක්‍රූර දියොක්ලේසියානුගේ දුෂ්ටකම් වලට බියපත් නොවී ක්‍රිස්තු ස්වාමි දරුවන් ගැන දෙවනුවත් දේශනා කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. දඬු වඩයට පත්ව ජීවිත පරිත්‍යාගී වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. අති මුවා වූ ස්ථානයක භූම දන වුණ නමුත් අධික වන්දනාමාන භූම දාන ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. මුළු ක්‍රිස්තියානි ලොවේදී ස්තුති වන්නා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. සකල ලෙඩ පීඩාවලදී අඬගසන ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. සකල විධ රෝග නිවාරණය කරන්නට වරම් ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. වසූරි ලෙඩ සුව කරන්න අති වල්ලභ වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ස්වර්ග ප්‍රකාශය ලොවට පෙන්වන්නට වරම් ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. අදර්ශනය වූ දේවදූතයන් දර්ශනය කර පෙන්වන්නට වරම් ලද්දා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. සකල දූත අග්‍ර දූතයන්ගේ නායක වූ ජේසුස් ස්වාමි දරුවන් මුළු ශක්තියෙන් අනුචාර කළා වූ ශුද්ධ වූ සෙබස්තියාන් මුනින්ද්‍රයෙනි. අප නිසා යාඥා කළ මැනව. ලෝක පාපවල් හරින දේවාජ බාලක වූ ජේසුනි. අපට ක්ෂමා කළ මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරින දේවාජ බාලක වූ ජේසුනි. අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව ස්වාමිනී. ලෝක පාපවල් හරින දේවාජ බාලක වූ ජේසුනි. අපට දයා කළ මැනව ස්වාමිනී. මංගලම් මංගලම් සුදොව් සෙබස්තියාන් මුනින්ද්‍රේනි. ඔබ වහන්සේ නර්බෝන නුවර අති සුවඳ පුෂ්පයක් සේ ජනිතව ධර්ම ශුද්ධියෙනුත් වෘත පවිත්‍රකමිනුත් සුදු මලක් වූ තැන රුධිර ඉසිරීමෙනුත් දේව ප්‍රේමය රක්ෂා කිරීමෙනුත් රන් කමලක් වූ සේක් වේද. එබැවින් ඔබගේ පිහිට ඉල්ලා සිටින අප සියල්ලන් පාප දෝෂයක් නොදැන දේව පක්ෂ ප්‍රේමයෙන් දැවී සිටිනු පිණිස අප උදෙසා යාඥා කළ මැනව. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබගේ රාජ්‍ය පැමිණේවා. ඔබගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට හසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනී ප්‍රියප්‍රසාද පූර්ණවන්තේනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලදී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. මංගලම් මංගලම් සුදොව් සෙබස්තියාන් මුනින්ද්‍රේනි, ඔබ වහන්සේ අති සුවඳ ධර්ම උයනක් සේ පෙනී එවැනි සුවඳ පුෂ්ප පෙර කාලයේ මුවා කොට පසු කාලයේ මේ මුළු ලොවේ විහිදූ සේක් වේද. එබැවින් ඔබගේ සහාය ඉල්ලා සිටින අප සියල්ලන් ධර්ම මාර්ගයෙහි දවස් කර එවැනි ධර්ම කීර්තිය මෙලොවෙහිදී නොසොයා පරලෝක වාසනාවලට පමණක් ආසාවෙන්ට අප උදෙසා යාඥා කළ මැනව. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබගේ රාජ්‍ය පැමිණේවා. ඔබගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට හසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනී ප්‍රියප්‍රසාද පූර්ණවන්තේනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි, පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. මංගලම් මංගලම් සුදොව් සෙබස්තියාන් මුනීන්ද්‍රේනි, ඔබ වහන්සේ මුළු ඉතාලිය දේශයෙහි මහත් වූ ආසන්න පීඩාවල් ඇතුව නහින අයවල් වලලන්ට ජීවත්ව සිටින අයවල් මදිවන තෙක් භස්ම කරන කාලයෙහි සාවියා කියන නුවරෙහි ඔබට එක පීඨකයක් පමණක් සෑදුවායින් සකල විධ රෝග ඔබ වහන්සේ නිර්මූල කළසේක් වේද. එබැවින් මේ අපේ රටෙහිත් මුළු ලොවෙහිත් ඇතිව තිබෙන වසූරිය ආදී වූ සකල ලෙඩ පීඩා සුව කරනු පිණිස අප උදෙසා යාඥා කළ මැනව. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබගේ රාජ්‍ය පැමිණේවා. ඔබගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන් හසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනී ප්‍රියප්‍රසාද පූර්ණවන්තේනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලදී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුය. ශාන්ත මරියනි දෙව් මෑණියනි පාපියෝ අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. ක්‍රිස්තුතුමන්ගේ වාග්දාත වලට අප හේතුවන්ත වන ලෙස. ශුද්ධ සෙබස්තියම් මුනීන්ද්‍රයනි අප නිසා යාඥා කළ මැනව. යාඥා කරම්හ. කෘපා දයා පිරුණු අනන්ත දයාබර සර්වේශ්වර වූ දෙවියනි, ඔබගේ අති උත්කෘෂ්ට ප්‍රාණ පරිත්‍යාගවර ශුද්ධ වූ සෙබස්තියන් මුනීන්ද්‍රයා ඔබ නිසා වින්ද දුක් උපද්‍රවයන් ඔබ වහන්සේ බලා උන්වහන්සේ වැගිරුවා වූ රුධිරය අපේ ආත්ම ශරීරවලට ඖෂධ වන සැටියට අභිප්‍රාය වූ සේක් වේද. උන්වහන්සේගේ පින් හේතු බලා සිටින අප ආත්ම ලෙඩ කවර කලකත් නොදැක ශරීරයට ඇතිවන වසූරි ආදී වූ සකල රෝගවලින් නිවාරණය කරනු පිණිස ඔබට යාඥා කරමු. ආමේන්.